සුබ සන්ධ්‍යාවක්. ගෙවෙන දවසේ උණුසුම කොට සමගින් ඔබ හමුවන මම නිමේෂ චමත් සංකල්ප. මම ගයා ලක්රුවනි. අවධානය යොමු කරමු ප්‍රධාන පුවත් සිරස්තල වෙත. පාස්කු ප්‍රහාරය ගැන බදියුදීන්ගෙන් රහස් පොලිසිය ප්‍රශ්න කරයි. කොන්දේසි මත රාජිතට හා ගානියාට ඇප විදෙස්ගතවීමත් තහනම්. පුරවැසි තොරතුරු එකම තැනකට ජනපතිගෙන් නව සංකල්පයක්. බුද්ධරේකින් පිදුම් ලැබූ නැදුම් ගමුවේ රාජා. ශීත වූ බංග්ලාදේශයේ 50ක් මරුට. දේශීය ප්‍රවෘත්ති. පාස්කු ඉර්දා ප්‍රහාරයට අදාළව හිටපු අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හමුවේ අද ප්‍රකාශයක් ලබා දුන්නා. අදුදෑසන 10ට පමණ රිෂාඩ් බදියුදීන් මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණියා. ඒ අධිකරණයේ ලබා දුන් නියෝගයකට අනුවයි. පැය 3යි මිනිත්තු 20ක පමණ කාලයක් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හමුවේ ඔහු ප්‍රකාශයක් ලබා දී තිබෙනවා. අනතුරුව හිටපු අමාත්‍යවරයා පස්වරු 1:20ට පමණ ඉන් පිටව ගොස් තිබෙනවා. පුද්ගල තොරතුරු එකම ජාතික දත්ත මධ්‍යස්ථානයක් යටතේ රැස්කිරීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ අවධානය යොමු වී තිබෙනවා. ජාතික හැඳුනුම් පත් රියදුරු බලපත්‍ර ආගමන හා විගමන ලේඛන උපැන්න හා මරණ ලියාපදිංචි කිරීම ඇතුළු සියලු පුද්ගල තොරතුරු මෙයටතේ එක් ජාතික දත්ත මධ්‍යස්ථානයකට රැස්කිරීමට නියමිතයි. එමගින් කාලයේ ශ්‍රමය හා මුදල් නාස්තිය අවම කර ගැනීම ජනාධිපතිතුමාගේ අරමුණයි. තොරතුරු හා සන්නිවේදන තාක්ෂණ අමාත්‍යාංශයේ ජ්‍යෙෂ්ඨ නිලධාරීන් පිරිසක් සමග ජනාධිපති කාර්යාලයේ අද පැවති සාකච්ඡාවකදී මේ පිළිබඳ අවධානය යොමු වුණේ. සවද්‍ය හා වංචනික තොරතුරු සංසරණය වීම වලක්වා ගැනීමටද මෙම පද්ධතිය මගින් ඉඩ සැලසෙන බව ජනාධිපතිතුමා කියා සිටියා. දෙපාර්තමේන්තු අර්ධරාජ්‍ය ආයතන මෙන්ම අමාත්‍යාංශ අතර සම්බන්ධතාව වර්ධනය වීම සංවර්ධන ක්‍රියාවලියේදී ඉතා වැදගත් බවයි ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා පෙන්වා දුන්නේ. අතරංගුවට ගෙන රක්ෂිත බඳනාගාර ගත කර සිටි පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිත සේනාරත්න මහතා ඇප මත මුදාහැරීමට කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය අද නියෝග කළා. ඒ මහතාගේ ගුවන් ගමන් අත්හිටපු අධිකරණය ගුවන් ගමන් බලපත්‍රය අධිකරණයට භාර දෙන ලෙසත් රෝහලින් පිට වූ වහාම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට ප්‍රකාශයක් ලබා දෙන ලෙසත් මන්ත්‍රීවරයාට නියෝග කළා. අධිකරණය වරෙන්තුන් නිකුත් කොට දින දෙකක් යනතුරු රාජිත සේනාරත්න මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවටද ස්වාගත නොහැකිව අතුරුදන්ව සිටියා. ආන්දෝලනාත්මක සුදුවෑන් මාධ්‍ය හමුව සම්බන්ධයෙන් වරෙන්තු ලබා සිටි පාර්ලිමේන්තු මන්ත්‍රී රාජිත සේනාරත්න පසුගිය බ්‍රහස්පතින්දායි නාරාහෙන්පිට පෞද්ගලික රෝහලක දැඩි සත්කාර ඒකකයට ඇතුළත් වුණේ. එහිදී අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඔහු අත්අඩංගුවට ගත්තා. කොළඹ අතිරේක මහේස්ත්‍රාත් ශලිනි පෙරේරා රෝහලට පැමිණ පරීක්ෂා කිරීමෙන් අනතුරුව මන්ත්‍රීවරයා අද දිනය දක්වා රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙස නියෝග කළා. අදාළ පෞද්ගලික රෝහල වෙත ඊයේ ගිය බන්ධනාගාර වෛද්‍යවරිය රාජිත සේනාරත්න මහතා පරීක්ෂා කර නිර්දේශ කරේ බන්ධනාගාර රෝහලට හෝ කොළඹ ජාතික රෝහලට ඔහු මාරු කළ හැකි බවයි. ආතතිය සහ අධිරුධිර පීඩනයෙන් පෙළෙන රාජිත සේනාරත්න මහතාගේ සෞඛ්‍ය තත්ත්වය යහපත් නොවන බැවින් රෝහල මාරු කළ නොහැකි බවයි ඔහුගේ වෛද්‍යවරුන් ප්‍රකාශ කළේ. යනුව අද දිනේද අධිකරණය වෙත ඔහු ඉදිරිපත් කිරීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට අවස්ථාව හිමි වුණේ නැහැ. අදාළ චෝදනා සම්බන්ධයෙන් නඩුව කැඳවූ අවස්ථාවේදී රුපියල් ලක්ෂ 5 බැගින් වූ ශරීර ඇප දෙකක් මත රාජිත සේනාරත්න මහතාට ඇප ලබා දීමට කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය තීරණය කළේ. ඇප ලබා දීමට නීතිපතිවරයා සිය විරෝධය එල්ල කළද ඔහුට එරෙහි චෝදනා 3 ඇප ලබා දිය නොහැකි වැරදි නොවන බවයි විනිසුරුවරිය දැනුම් දුන්නේ. මේ පිළිබඳ ස්ථාන කිහිපයකදී අදත් අදහස් පළ වුණා. අද දවස ප්‍රජාතන්ත්‍රවාදය ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව ඒ වගේම අධිකරණයේ ස්වාධීනත්වය තහවුරු වුණු තවත් වැදගත් දවසක්. ඔබතුමාට ඒ පිළිබඳව පැහැදිලි කිරීමක් කරගන්න මම ඕනම් බලපත්‍රයක් දෙන්නම් මේ තුන්වෙනි තර පාර්ලිමේන්තුවට එන්න. මේ වෙනකොට ජනාධිපතිතුමා තමන්ගේ ආරක්ෂකාංශ ඔබතුමා ප්‍රශ්නයක් අහුවා. පරිවාර රට අඩු කරලා දිනවා. නමුත් අපි දකිනවා ඔබතුමා පරිවාර රට දෙක තුනක් කරගෙන ජනාධිපතිතුමා දෙකකට ඒක බස්සලා තියෙනවා. ඔබතුමා ආදර්ශයක් දෙන්න කැමති නැත්ත රටේ ජනතාවට මේ වගේ දේවල් කරලා. ඔබතුමාට මගේ පරිවාර රට පිළිබඳව කැමිනිලක් කරන්න තියෙනවා නම් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට කියලා කැමිනිල කරා.
රාජිත සේනාරත්න නාටකයේ පැත්තකින් යනවා. පාටලී චම්පිකගේ නාටකයේ තව පැත්තකින් යනවා. ස්විස් නාටකම තව පැත්තකින් යනවා. මේ ඔක්කොගේම සම්බන්ධතාවයක් තියෙනවා කියලා හෙට අනිද්දා වෙනකොට එළියට එයි. කවුද හිරේට ගන්නේ? කවුද නිදහස් කරන්නේ? කවදද හිරේට ගන්නේ කියන ඒ තීන්දු ගත්ත තීන්දු වලට අපි තිතක් තියලා මේ රටේ නීති හා සාමයට සාධාරණීෂ්ඨ කරන්න අපි දෙදීලා තියෙනවා. මේ රටේ සියලුම මිනිස්සුන්ට කිව්වේ මහදවල් මහ බැංකුවේ මහා මංකොල්ලේ කොල්ල කරුවන්ට දඬුවම් දෙනවා කියලා. ඒ නිසා අපි කියන්නේ අධිකරණ නඩු දානවා නම් දාන්න, හොඳ නඩු දාන්න. දහස් ගණන් තමුන්නාසලා කියනවනේ චෝදනා තියනවල ගේන්න. ගිහිලා හිර දඬුවම් දෙන්න ඒගොල්ලෝ. අසනේපේ සුව වුණොත් එයි. ආණ්ඩුවේ ඉන්නකොට රාජිත හැමතුමනම ඔහොම නෙමෙයි හිටියේ. බොහොම ශක්තිමත් ආණ්ඩුවේ මහින්ද රාජපක්ෂ මැතිතුමාට ජම්පර යන්දන්න. බැසිල් රාජපක්ෂ මැතිතුමාව රිමාන්ඩ් කරන්න. ඒව පිළිබඳව තමුන්නාසලකම සාකච්ඡා කරා. මහජනයාණන් කියන්නේ බොරුවට ලෙඩ වෙලා ඉන්නවා කියලා. රාජතුමාට අපදීමට අධිකරණයේ තීරණය කළා. හැම කරුණක්ම අධිකරණය සැලකිල්ල භාජනය කර අධිකරණයේ ස්වාධීනයි. ඒක තමයි අපිට තියෙන එකම සරණ. අපි කිසිම පලිගැනීමක් නැහැ. නැත්නම් බන්ධනාගාරයේ පනතේ 69 වෙනි වගන්තිය යටතේ කෙනෙක් අත්අඩංගුවට ගත්තොත් රජයේ රෝහලක තියන්න ඕනේ. මේක සාමාන්‍ය මිනිහෙකුට වුණා නම් රජයේ රෝහලකවත් ඉන්න දෙන්නේ නැහැ බන්ධනාගාර රෝහලට කියනවා. සම්පූර්ණ දේශපාලන චෝදනානේ. මාධ්‍ය සාකච්ඡාවක් පැවැත්වීම සහ ඒ කරුණු සම්බන්ධවනේ නැතුව කිසිම මේ එල්ලුම් ගස් යන චෝදනාවල් නැහැනේ. ප්‍රවෘත්ති සාකච්ඡාවක් තුලදී යම් මතු කරපු කාරණයක් පදනම් කරගෙන 2015 යහපාලන ආණ්ඩුව ඇවිල්ලා සති දෙකක් යනකොට මාව අත්අඩංගුවට ගත්තා නිසි ලෙස චෝදනා පත්‍රයක්වත් ඉදිරිපත් නොකර. මම දවස් 55ක් වැලිකඩ බන්ධනාගාරයේ රඳවලා තිබුණා. එක්සත් ජාතික පක්ෂයේ ඉන්න නායකයෝ සහ ඒකේ ඉන්න අනිකුත් අය කියනවා මේක දේශපාලන දඩයමක්. රනිල් වික්‍රමසිංහත් එක්ක අපි දවල් කෑම මේසේ කතා කරලා මේව සාකච්ඡා කරලා අපි තීන්දුවක් ගත්තා. එකක් තමයි අලුතෙන් මේ ඉහළ උසාවියේ ඒකාධිකරණයක් හෝ දෙකක් වෙනමම රාජපක්ෂලගේ නඩු අහන්න කැබිනට් එකේ එක්තරා ඇමතිවරයෙක් කියනවා ව්‍යස්තාවේ වගන්දි. මං කිව්වා ඒක කේමල් ව්‍යස්තාවක්වත් වැඩක් නැහැ. හයිකෝට් එකක් අරගෙන නැත්තම් ඒකට බාර දෙනවා. දිනවතා අහපල්ල නඩු බරපතල ගණයේ අපරාධකරුවන්ට තියෙන එකම ස්ථානයේ තමයි පෞද්ගලික රෝහලකට යනවා. මුබාරක්ලා වගේ දොස්තර මහත්තයෙකුට පෙන්නලා කියනවා මොහුට බරපතල වශයෙන් හෘදයාබාධයකින් පෙළෙනවා. හොලවන්නවත් හොඳ නෑ මොහු. බලන්න ඌ හොලවන්නවත් හොඳ නෑ. හැබැයි සුජාත ගිහිල්ලා ඔළුව හොලවනවා. චතුර ගිහිල්ලා පපුව අත ගන්න. අර මුජබුල් රවු මහල්ලා යනවා එනවා පේනවා. මගුල් ගෙදර යනවා එනවා වගේ එන්නේ. මහජන යුතුකම් කේන්ද්‍රය සෞඛ්‍ය අමාත්‍යවරිය හමුවී පැමිණිල්ලක් අද බාර දෙමින් ප්‍රකාශ කළේ රාජිත සේනාරත්න මහතා වෙනුවෙන් ප්‍රතිකාර කරන වෛද්‍යවරයා වෛද්‍ය විද්‍යාවට මුවාවී අධිකරණය නොමග යවූ බවයි. එතුමා අදාළ පෞද්ගලික රෝහලේ ප්‍රතිකාර ලබා ගැනීමේදී ලබාගත් වෛද්‍ය වාර්තා අපට ලැබුණා. එම වෛද්‍ය වාර්තාවල සඳහන් වෙන ආකාරයට එතුමාට කිසිදු ආකාරයක අසාධ්‍ය තත්වයක් පැවතියේ නැහැ. අදාළ පෞද්ගලික රෝහලේ විශේෂඥ වෛද්‍ය MR මුබාරක් මහත්මයාගේ නිර්දේශ මත තමයි එතුමා මේ පෞද්ගලික රෝහලේ රැඳී සිටියේ. අධිකරණමේ වශයෙන් වැරදිකරුවන් වෙච්ච වංචා දූෂණවලට සම්බන්ධ පිරිස වෛද්‍ය විද්‍යාවට මුවා වෙලා තමන්ගේ වැරදි නිවැරදි කර ගැනීම සඳහා යම්කිසි ආකාරයක කූට උපක්‍රමයක් සිද්ධ කරන බව අපට තොරතුරු දැනගන්නට ලැබුණා. විශ්‍රාමික මේජර් නීතිඥ අජිත් ප්‍රසන්න මහතාද මේ පිළිබඳ අදහස් පළ කළා. CID එකේ නිලධාරීන්ට මේ ලෝගියාව එහෙම නැත්නම් මේ සැකකරුව බලන්න දෙන්නෙත් නැහැ. පස්සේ තමයි බලන් දෙන්නේ. එතකොට කියන්නේ කට උත්තරයක් ගන්න මට්ටමකටවත් ශාරීරික සෞඛ්‍ය නැහැ. ඔහු බොඩාක් අසාධ්‍යයි. හැබැයි අපි දන්නවා රාජිත සේනාරත්න හිටපු ඇමතිතුමාගේ පුතා කට කනේ hina වෙවි ඇවිල්ලා කියනවා තාත්තා කොහෙද? දැඩි සත්කාරයක කි. අද මේ නඩුව කැඳවපු වෙලාවේ විත්තිය මෙනුම් පෙනී සිටපු නීතිඥයා කියනවා මේ මුබාරක් කියන වෛද්‍යවරයා තමයි රාජිත සේනාරත්න ඇමතිතුමා 2016 දී හදවත් සත්කමකට කොහෙද ගෙනිලා තින්නේ? සිංගප්පූරුවේ මවුන්ට් එලිසබෙත් රෝහලට යනකොට ඔහුත් සමග ගියේ. ඔහු තමයි දන්නේ. වෙන කෙනෙක් දන්නේ නැහැ මේක. ඒ මුබාරක් වෛද්‍යවරයාම තමයි කියනෝ කියන්නේ. ඔහු අසාධ්‍යයි. මම ජනාධිපතිතුමනි අමතක වෙන්න කලින් මේ කියන්නේ. අද සිට මම කියනවා මේ රටේ සාමාන්‍ය පුරවැසියන්ට නැති වෛද්‍ය පහසුකම් තියෙන්න බෑ මැති ඇමතිවරුන්ට. සිංගප්පූරු නෙවෙයි තූත්තුකුඩිය ගෙනිච්චත් කමන්නේ නැහැ. හැබැයි තමන්ගේ පුද්ගලික වියදමින් මේ අතර රාජිත සේනාරත්න මහතාට එරෙහිව ඉදිරිපත් කර තිබූ පැමිණිලි කිහිපයක් සම්බන්ධයෙන් ප්‍රකාශ සටහන් කර ගැනීමට අල්ලස් හෝ දූෂණ චෝදනා විමර්ශන කොමිෂන් සභාවට රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය අද කැඳවා තිබුණා. එහිදී අදහස් දැක්වූ එම සංගමයේ ලේකම් වෛද්‍ය හරිත අලුක්කේ මහතා
විශේෂයෙන්ම පොදු දේපළ පනත යටතේ මේ රටේ ජනතාවගේ මුදල් අවභාවිතා කිරීම සම්බන්ධයෙන් අනිත් පැත්තෙන් අල්ලස් පනත යටතේ අනිත් පැත්තෙන් දඬ නීති සංග්‍රහ යටතේ මේ සියලුම ආකාර යටතේ චෝදනා ගොනු කිරීම සඳහා ප්‍රමාණවත් සාක්ෂි මේ වෙනකොට එළිදරව්වෙම තියෙනවා. අද ආශුමාර්සිං එළියට ඇවිල්ලා කියනවා ඖෂධ මාෆියාවෙන් රාජසේනාරත් ජීවිත අර්ජන තියෙනවා කියලා. මේක දෛවයේ සරදමක්. ඒ වගේම මේක විහිළුවක්. මේ රටේ ජනතාව දන්නවා ජනතාවගේ සෞඛ්‍යයට රාජසේනාරත් මොන වගේ හානියක්ද කළේ කියන කාරණා. ඒ නිසා අපි බලාපොරොත්තු වෙන මේ රජයෙන් මේ රටේ ජනතාවට රාජසේනාරත් මේ හානිය සම්බන්ධයෙන් අවශ්‍ය කරන විධිමත් ක්‍රියාමාර්ග වලට යයි කියලා රජය අපකීර්තියට පත්වන අයුරින් සාවද්‍ය ප්‍රකාශ නිකුත් කිරීම ඇතුළු චෝදනා රැසක් යටතේ අත්අඩංගුවටගෙන රක්ෂිත බඳනාගාරගත කර සිටි ස්විස් තානාපති කාර්යාල දේශීය නිලධාරිණී ගානියා බැනිස්ටර් ෆ්‍රැන්සිස්ට කොළඹ මහේස්ත්‍රාත් අධිකරණය අද ඇප නියම කළා. දීර්ඝ කරුණු අධ්‍යයනයකින් පසුව සැකකාරිය දැඩි කොන්දේසි සහිතව ඇප මත මුදා හැරීමටයි කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය නියම කළේ. විදේශගත වීමද අධිකරණය ඇයට තවදුරටත් තහනම් කළා. ස්විස් තානාපති කාර්යාලයේ දේශීය නිලධාරිනියක පැහැර ගැනීමට ලක්ව ඇති බවට ඉරට කළ දැනුවත් කිරීමත් සමග ශ්‍රී ලංකා රජය ඒ සම්බන්ධයෙන් දැඩි අවධානය යොමු කළා. ඒ සම්බන්ධයෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව පරීක්ෂණ ආරම්භ කළද එම නිලධාරිනිය දිගින් දිගටම අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව බකහරිමින් සිටියා. ඒ අනුවයි එම සේවිකාවට රටින් පිටවීම තහනම් කරමින් අධිකරණයේ නියෝගයක් නිකුත් කළේ. අනතුරුව එම කාන්තාව පසුගිය අටවනදා ප්‍රකාශයක් ලබා දීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව හමුවේ පළමු වරට පෙනී සිටියා. එහිදී ඇය අධිකරණ වෛද්‍ය නිලධාරියා හමුවට ඉදිරිපත් කෙරුණා. අදාළ සිද්ධිය සම්බන්ධයෙන් CCTV දර්ශන පරීක්ෂා කෙරුණද කිසිදු සාක්ෂියක් තහවුරු වූයේ නැහැ. මෙම ස්විට්සර්ලන්ත සේවිකාව විශේෂඥ මනෝවෛද්‍ය මණ්ඩලයකට ඉදිරිපත් කරන ලෙසද පසුගිය 12 වෙනිදා අධිකරණීය නියෝගයක් නිකුත් කිරීමත් සමග ඇය අංගොඩ ජාතික මානසික සෞඛ්‍ය වෛද්‍ය ආයතනයේ විශේෂඥ මනෝවෛද්‍ය කණ්ඩායමක් වෙතද යොමු කෙරුණා. සිද්ධිය සම්බන්ධයෙන් වන පරීක්ෂණ පිළිබඳ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අධිකරණයේ දැනුවත් කිරීමෙන් පසු ගානියා බැනිස්ටර් ෆ්‍රැන්සිස් අද දිනය දක්වා රක්ෂිත බන්ධනාකාරගත කිරීමට පසුගිය 16 වෙනිදා නියෝග කළා. ඒ අනුවයි ගානියා බැනිස්ටර් කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ලංකා ජයරත්න මෙනවිය හමුවට අද ඉදිරිපත් කෙරුණේ. රුපියල් 105ක ශරීර ඇප දෙකක් සහ ඇප කොන්දේසි රැසක් මත ඇමුදා හැරීමට නියෝග කෙරුණා. ඇපකරුවන්ගේ පදිංචිය තහවුරු කෙරෙන සහතික අධිකරණයට ඉදිරිපත් කළ යුතුයි. ගානියා ස්ථිර ලෙස පදිංචිව සිටින ස්ථානය ග්‍රාම නිලධාරි සහතිකයක් මගින් අධිකරණයට දැනුම් දිය යුතු අතර එහි වෙනසක් වන්නේ නම් අධිකරණය වහම දැනුවත් කළ යුතු බවටද නියෝග කෙරුණා. සැකකාරියගේ විදෙස් ගමන් තහනම් කර ඇති අතර විදෙස් ගමන් බලපත්‍රයේද අධිකරණයට බාර දිය යුතු වෙනවා. අන්‍ය නීතියක් යටතේ සැකකාරිය විදෙස් ගමන් බලපත්‍රයක් ලබා ගන්නේ නම් අධිකරණය දැනුවත් කළ යුතු බවටද නියෝග කෙරුණා. රහස් පොලිසිය අධිකරණයට කරුණු දක්වමින් කියා සිටියේ සැකකාරිය ඇයගේ සැමියා සහ ඇයගේ දරුවාගේ පාසල් ගුරුවරියගේ ජංගම දුරකථන ඇමතුම් දත්ත වාර්තාවක් ලබාගත යුතු බවයි. සැකකාරියට අධිචෝදනා ඉදිරිපත් කිරීමට එම ලේඛන වැදගත් බව රහස් පොලිසිය අධිකරණයට දැනුම් දුන්නා. අදාළ වාර්තා ලබා දීමට පියවර ගන්නා ලෙසද පෞද්ගලික දුරකථන සමාගමකට මහේස්ත්‍රාත්වරිය නියෝග කළා. ස්විට්සර්ලන්ත තානාපති කාර්යාලයේ බහරී ඇති සැකකාරීගේ සැමියාට අයත් ජංගම දුරකථනයක්ද රහස් පොලිසියට බහර දීමට මෙහිදී පොරොන්දු වුණා. සැකකාරීගේ දරුවන් තිදෙනා සහ ඇයගේ මව මීට දින දෙකකට පෙර ස්විට්සර්ලන්තයට ගොස් ඇති බවටද කරුණු ලැබී ඇති බවයි මෙහිදී ප්‍රකාශ කෙරුණේ. සැකකාරියද අදාළ තානාපති කාර්යාලයෙන් දේශපාලන රැකවරණී ලබාගතහොත් මෙම නඩුව පවත්වාගෙන යාමට නොහැකි තත්ත්වයක් පවතින බවයි රහස් පොලිසිය වෙනුවෙන් කරුණු දැක්වූ රජයේ ජ්‍යෙෂ්ඨ නීතිඥ ජනක බණ්ඩාර මහතා කියා සිටියේ. එම කරුණුද සැලකිල්ලටගත් මහේස්ත්‍රාත්වරිය අදාළ පැමිණිල්ල ජනවාරි 9 වනදා යළි කැඳවීමට නියම කළා. බදු සහනවලින් ජනතාවට ලැබුණු ප්‍රතිලාභ ඇතුළු වත්මන් දේශපාලන තත්ත්වය පිළිබඳ මාධ්‍ය හමුවක් නෙළුම් මාවත පොදුජන පෙරමුණු කාර්යාලයේදී අද පැවැත්වුණා. ගාමිණී ලොකුගේ හා රෝහිත අබේගුණවර්ධන යන රාජ්‍ය අමාත්‍යවරුන් මෙහිදී අදහස් පළ කළා. බදු සහන ගොඩක් දීලා තියෙනවා. අපි ආරම්භ කරන මොහොතට වඩා සහල් මිල පාලනයක් වෙලා තියෙනවා. පහුගිය රජය
කාලේ දේශපාලන පරිගණීම් කරන්න FCID කියලා ආයතනයක් ඇති. අපි මේ මොහොත වෙනකොට ඒක අක්‍රිය කරලා තියෙනවා. නුත් අද එක්සත් ජාතික පක්ෂයේ අය ඇවිල්ලා කියනවා දේශපාලන පරිගණීම් කියලා. කටින්ද කියන්නේ කියන ප්‍රශ්නේයි අහන්නේ. මැතිවරණය වෙනකන් අපේ මන්ත්‍රීවරු කී දෙනෙක් රිමාන්ඩ් කරාද? බැසිල් රාජපක්ෂ මැතිතුමාව රෑ 12ට ගෙනිත්. නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමාව, විමල් වීරවංශ මන්ත්‍රීතුමාව, ජොන්ස්ටන් ප්‍රනාන්දු මන්ත්‍රීතුමාව, මහින්දානන්ද මැතිතුමාව, ගම්මන්පිල මැතිතුමාව. දා ඔය කතානායකතුමාට පෙවුනේ නෑ මේ සම්ප්‍රදාය කඩ කරලා යනවයි කියලා. ස්වාධීනත්වයේ නැති එක්සත් ජාතික පක්ෂයේ කත්තදින කතානායකෙක්පත් වෙලා තිනවා කියලා. මාර්තු මාසේ වෙනකොට පාර්ලිමේන්තුව විසුරවලා නව පාර්ලිමේන්තු මැතිවරණයකට ගියාම ඒ පාර්ලිමේන්තු මැතිවරණදී ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ හැටියට සම්දානයක් හැටියට අපි ඡන්දයට ගිහිල්ලා මේ රටේ 3-2 බලයක් ලබා ගැනීම අපේ වගකීම. ඒ වෙනුවෙන් අපි කැප වෙනවා. ජාතික ගීය සම්බන්ධයෙන් පාර්ලිමේන්තු මන්ත්‍රී එම්.ඒ. සුමන්තිරන් මහතා පළ කර ඇති අදහස් පිළිබඳවද රාජ්‍ය අමාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතා මෙහිදී පිළිතුරු ලබා දුන්නා. සුවන්දිරන් මන්ත්‍රීවරයාට බොහොම ඇඟේ අමාරුවෙන් ඉන්නේ UMP ආණ්ඩුව නැතිවීම තුල. යහපාලන ආණ්ඩුව තිබුණා නම් සුවන්දිරන් මන්ත්‍රීතුමාලාගේ හිතේ තියෙන සිහිනය වෙනම ඊලාම් රාජ්‍යයක්. යහපාලන ආණ්ඩුවට තමන්ගේ මන්ත්‍රීවරු 15 දෙනාව ඒ පැත්තට පාවිච්චි කරලා එයාට අතවසවලා ඊට පස්සේ ඉල්ලනවා මස්ත්‍රාත්තර පපුවෙක්. එමෙ ඉල්ලගත්ත අවුරුදු 4 මෙරටේ තිබුණා නීති 3. උතුරට එක නීතියක් තිබුණා, නැගෙනහිර එක නීතියක් තිබුණා, දකුණට එක නීතියක් තිබුණා. දැන් එක රටක් එක නීතියක්. එක ජනාධිපතිවරේ. අන්න ඒ නිසා දැන් සුවන්දිරන් මහත්තයා බලනවා දැන් ජාතිවාදයක් අවුස්සන්න ඕන. ජාතික ගීය දැන් පාවිච්චි කරගන්න හදනවා අපිට ජාතික ගීය අපේ භාෂාවෙන් කියන්න නොදීම ගැන ජාතිවාදී මානසිකත්වයක් ඇති කරන්න. සුවන්දිරන් ප්‍රභාකරන්ලා යුද්ධ කරන කාලේ කොහෙද හිටියේ? කොළඹට වෙලා ඉඳගෙන තමන්ගේ ප්‍රදේශයේ LTT එකෙන් මරුණත් එන කොහෙන් මරුණත් ඒ මිය යන එක දරුවෙක් ගෙනවත් කතා කරපු සුවන්දිරන් දැන් නැවත බලනවා පුළුවන් කමක් තියෙනවද ජාතිවාදී මානසිකත්වයක් රට තුළ ඇති කරලා. ජාතිවාදී වපුරණ කෙනෙක් ඔහු පාර්ලිමේන්තු මන්ත්‍රීවරියක් කවුරු වුණත් කමක් නැහැ. ත්‍රස්ත පනත යටතේ ඔවුන් වැරදි නම් ඔවුන්ට දඬුවම් දීම අපේ යුතුකම සහ වගකීම. එක්සත් ජාතික පක්ෂ නායකත්වය සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමේ විශේෂ හමුවක් පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පැවැත්ුණා. ඒ සිරිකොත එක්සත් ජාතික පක්ෂ මූලස්ථානයේදී ඊට සජිත් ප්‍රේමදාස මහතා සහභාගී නොවූ බවයි වාර්තා වන්නේ. එක්සත් ජාතික පක්ෂ නායකත්වය සම්බන්ධයෙන් පක්ෂ අභ්‍යන්තරය තුළ විවිධ මත පළවෙමින් පවතිනවා. ඒ සඳහා රනිල් වික්‍රමසිංහ මහතාගේ නම මෙන්ම සජිත් ප්‍රේමදාස මහතාගේ නමද යෝජනා වී තිබෙනවා. ඒ සම්බන්ධයෙන් සාකච්ඡාවට කිහිපයක් පැවැත්වුවද අවසන් තීරණයක් ගැනීමට එක්සත් ජාතික පක්ෂ අපොහොසත් වී තිබෙනවා. යනුවයි රනිල් වික්‍රමසිංහ මහතාගේ ආරාධනෙන් මේ සම්බන්ධයෙන් සාකච්ඡා කිරීමට මන්ත්‍රීවරුන් සිරිකොත්ත පක්ෂ මූලස්ථානයේට අද දිනේ පැමිණියේ. සාකච්ඡාවෙන් අනතුරුව ඊට සහභාගී වූ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් කිහිප දෙනෙකු මාධ්‍ය වෙත අදහස් පළ කළා. පාර්ලිමේන්තු කණ්ඩායමත් ඒ වගේම කෘත්‍යාධිකාරී මණ්ඩලයත් ඒකමතිකව තීරණය කරා ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමා විපක්ෂ නායකවරයා හැටියට එක්සත් ජාතික පෙරමුණෙන් යෝජනා කරන්නට අවශ්‍යයි කියලා. එතන අපි නැවත මේ අභ්‍යන්තර දෙයක් විවෘතව කතා කරලා හන්දිගානේ කතා කරලා හරියන්නේ නැහැ. අපේ පක්ෂ ඉස්සල එකමුතු භාවය ඇති කිරීම තමයි අපි කරගෙන යන්නේ. ඒ නිසා තමයි අපි ඇතුලේ කතා කරන්නේ. මේ අතර එක්සත් ජාතික පක්ෂයේ මේ වන විට පවතින අර්බුදයේ සම්බන්ධයෙන් එම පක්ෂයේ හිටපු මහලේකම් තිස්සත්ත් නායක මහතා අද පැවති මාධ්‍ය හමුවකදී මෙසේ අදහස් පළ කළා. එක්සත් ජාතික පක්ෂයේ අර්බුදය තාමත් විසඳලා නැහැ. ඒක බොහොම පැහැදිලිව කියන්න ඕනේ. ඒක හංගන්න දෙයක්වත් නැහැ. ඒක ගැන කරුණු වසන් කරන්න දෙයක්වත් නැහැ. මුළු රටම දන්නවා. ආණ්ඩුව මාර්තු මාසේ 2 පාර්ලිමේන්තුව විසුරුව හැරීමක් කළොත් එහෙනම් අනිවාර්යයෙන්ම අපිට තියෙන ඉතාමත් කෙටි දවසක් කියන එක රනිල් වික්‍රමසිංහ මහතා සහ සජිත් ප්‍රේමදාස මහතාත් දැන සිටිය යුතු කාරණයක්. 2005 වසරේ සිට දළදා කරඬුව වඩම්මන නැදුන්ගමුවේ රාජා හස්තියාගේ රුව සහිත රුපියල් 15ක වටිනාකමකින් යුක්ත මුද්දරයක් අද නිකුත් කෙරුණා. ඒ හස්තියාගේ හිමිකරු වන ආයුර්වේද වෛද්‍ය හර්ෂ ධර්මවිජය මහතාගේ නැදුන්ගමුව නිවසේදී. උසින් අඩි 11 වන නැදුන්ගමුවේ රාජා හස්තියා ආසියාවේ සිටින උසම හස්තියා ලෙසයි සැලකෙන්නේ. දළදා පෙරහැරට අමතරව රත්නපුර මහසමන් තේවාලය, බෙල්ලන්විල රජමහ විහාරය, කැලණිය රජමහ විහාරය ඇතුළු පූජනීය ස්ථාන රැසක සදහතුක කරඬුව වැඩම කරවන්නේ නැදුන්කමුවේ රාජායි.
ප්‍රථම මුද්දරේ සහ මුල් දින කවරේ මහා සංගරත්නේට අමාත්‍යවරුන් වෙන බන්තු ලකුණවර්ධන සහ මහින්ද්‍යාපා අබේවර්ධන යන මහත්වරුන්ට මෙන්ම මහනුවර ශ්‍රී දළදා මාලිකාවේ දේවඩන නිලමේ ප්‍රදීප් නිලංක තෑල යන මහත්වරුන්ට පිරිනැමුණා. ලංකා ඉතිහාසයේ අලියතුන් හා සම්බන්ධව වැඩිම භික්ෂූන් වහන්සේලා ප්‍රමාණයක් බන්ධනාගාරගත වූ යුගයේ ලෙස ඉතිහාසයේ පසුගිය යුගය සනිටුහන් වෙන. එනිසා පෙරහැරට අලියතුන් හිඟ උඩ අපේ දළදා මාලිගාවේ නිලමෙතුමා ඇතුළු අතිපූජනීය මහා සංඝරත්නයේ විවිධ දේශපාලනඥයන් පසුපස කන්නලාව් කරන්නට සිද්ධ වුණා පෙරහැරට ඇතුන් ලබා ගැනීම සම්බන්ධයෙන්. එවන් යුගයක් අවසන් කළ නැවතත් සතා සීපාව ඇතුළු අලියතුන්ටත් මිනිසුන්ටත් ගෞරවාන්විත යුගයක් උදා කිරීම සඳහා වැඩ කරන රටක් හදන සාධාරණ මේ අවස්ථාවේදී සමරු මුද්‍රයන් නිකුත් කර ලැබීම ජාතියේ ගමන් මගේ නව ආරම්භයක පෙරනිමිත්තක් ලෙස සඳහන් කරන්නට කැමැති වෙමි. බදුළු ඔයේ දිනෑමට ගිය දැරියන් දෙදෙනෙකු දීගිලීමෙන් ජීවිතක්ෂයට පත් වුණා. පෞලි සමාජිකයන් සමග විනෝද චාරිකාවක නිරත වෙමින් සිටින අතරතුරයි මෙම දැරියන් දෙදෙනා බදුළුයේ දිනෑමට ගොස් ඇත්තේ. ඒ බදුල්ල හාලියල ප්‍රදේශයෙන් එක්වරම බදුළුයේ සැඩපාරට හසු වෙමින් ගසාගේ මවුන් දෙදෙනා අතුරුදන් වූ අතර පසුව එම දැරියන්ගේ සිරුරු සුවගැනීමට හැකිව තිබෙනවා. අනතුරින් මියගොස් තිබෙන්නේ වයස අවුරුදු 11ක් වන දිලිනි රත්නායක හා වයස අවුරුදු 13ක් වන සුරේකා සංජීවනී යන දැරියන්. හිගුරුගොඩ සතොස ගබඩාවේ තිබූ 6 කිලෝ ලක්ෂ 3ක තොගයක් සත්ව ආහාර ලෙස මුදා හැරීමේ ජාවාරමක් හෙළිකර ගැනීමට හැකි වුණා. පසුගිය රජයේ සමයේ මෙම සහල් තොගය ඉන්දියාවෙන් ආනයනය කර ඇති බවටයි හෙළි වී තිබෙන්නේ. 2017 වසරේ ආනයනය කර ඇති මෙම සහල් තොගය මේ දක්වා සතස ගබඩාවේ තිබීමත් සමග කල් ඉක්ුත් වී තිබෙනවා. එම තොග සත්ව ආහාර ලෙස මුදා හැරීමට සූදානම් කර තිබුණා. මෙහි කල් ඉක්ුත් වූ සහල් කිලෝ 350,000ක් සහ මාස දෙකකින් කල් ඉක්ුත් වන සහල් කිලෝ 52,000ක් පවතින බවටයි වාර්තා වුණේ. එනුව සමස්ත ලංකා ගොවිජන සම්මේලනයේ නියෝජිතයන් හඟුරංකිත සතස ගබඩා වෙත පැමිණියා. එම අවස්ථාව වන විටත් සහල් තොග රැගෙන යාම සඳහා ලොරි රථවලට පටවන ආකාරය දැකගත හැකි වුණා. වී මෙට්‍රික් ටොන් ලක්ෂ 36 තමයි අවුරුද්දකට අවශ්‍ය වෙන්නේ. නමුත් අපි ලක්ෂ 45 50 අතර වාර්ෂික අපි නිෂ්පාදනය කරනවා. මෙන්න මේ තත්ත්වය තුළ හාල් පිටරටින් ගේන්න වුමනාවක් නැතුව තිබියදී 2017 අවුරුද්දේ රටේ සල්ලි වේතම් කරලා හාල් තෝගයක් ගෙනාවේ මොකටද? ඒ හාල් ගොඩ ගහලා තියාගෙන සත්පාර දක්වා කුණුකොල්ලට විකුණන තැනට පත් කෙරුවේ මන්ද? මේ ජනතාවගේ බදු මුදල් වලින් මේ විදිහට හාල් ගිනල්ලා මේ විදිහට පිස්සු කෙලින්ද පාලකයන්ට ඉඩ දෙන්න බෑ. මේකේ මූලික වග උත්තර ගරු පහුගිය ආණ්ඩුව රිසබ් බදු දිල යටතේ තමයි මේ හාල් තොග ගිනාවේ. මේකට අදාළ වග උත්තර කරුවන්ට වහාම ක්‍රියාමාර්ග ගන්න කියලා අපි ආණ්ඩුවට බල කරලා කියනවා. මේ අතර සහල් පිළිබඳව ශ්‍රී ලංකා පොදුජන පෙරමුණ මාධ්‍ය හමුවකදී රේණුක පෙරේරා මහතාද අදහස් පළ කළා. අලුත් විපක්ෂ නායකවරයෙක් පත් වෙන්නට යනවයි කියලා කියනවා. මම නෙමේ සජිත් ප්‍රේමදාස මහත්තයාම තමයි කියන්නේ. එතුමා කියනවා මේ සහල් මිල මේ දින කීපයක් තුලදී ඉහළ ගිහිලා තියෙනවලු කවදාවත් නැතුව. එතුමට අමතක වෙලා 2015 ජනවාරි 8 වෙනිදා මහින්ද රාජපක්ෂ ජනාධිපතිවරයා පරාජයට පත් වෙලා මේ රටේ පාලන බලයෙන් ඉවත් වෙනකොට මේ රටේ සහල් අතිරික්තයක් තිබ්බා. ඒ සහල් අතිරික්තය කොතෙක්ද කියනවනම් ගබඩා කර ගැනීමට හැකියාවක් නැතුව ඒ සහල් අලුතින් ඉදිකරන ලද මත්තල ජාත්‍යන්තර ගුවන්තොටුපලේ ගබඩා කරන්නට තරම් එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව එදා කටයුතු කළා. අවධානය ක්‍රීඩා පුවත් වෙත. ශ්‍රී ලංකා තුන්යරියව් ක්‍රිකට් ක්‍රීඩක තිසර පෙරේරා අධිකාරිලත් නිලධාරියෙකු ලෙස ශ්‍රී ලංකා යුද හමුදාවට එක්ව තිබෙනවා. ඒ යුද හමුදා ක්‍රිකට් කණ්ඩායම සඳහා ක්‍රීඩා කිරීමේ අරමුණින් තිසර පෙරේරා ඊයේ දිනේදී යුද හමුදා කණ්ඩායම වෙනුවෙන් සිය මංගල තරගයට ක්‍රීඩා කළා. ඒ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය සංවිධාන කර ඇති අන්තර් සමාජ ආරාධිත සීමිත පන්දුවාර විශ්ව ක්‍රිකට් තරගාවලියේදී අවසන් පූර්ව වටේ තරගයකදී NCC කණ්ඩායමට එරෙහිවයි. කොළඹ NCC ක්‍රීඩාංගණයේ පැවති තරඟයේ පළමුවෙන් පන්දුර පහර දුන් NCC කණ්ඩායම පන්දුවාර 49යි පන්දු 3ක් අවසානයේ සියලු දෙනා දැවී ලකුණු 194ක් රැස් කළා. පිළිතුරිනුම ක්‍රීඩා කළ ශ්‍රී ලංකා යුද හමුදා ක්‍රීඩා සමාජ කණ්ඩායමට පන්දුවාර 42යි පන්දුවක් අවසානයේදී සියලු දෙනා දැවී ලබාගත හැකි වූයේ ලකුණු 172ක් පමණයි. එහිදී තිසර පෙරේරා පන්දු 7කින් ලකුණු 16ක් ලබා ගත්තා. ඊට 6 පහරක් සහ 4 පහර දෙකක් ඇතුළත් තිසර පෙරේරා අධිකාරීලත් නිලධාරියෙකු ලෙස ශ්‍රී ලංකා යුද හමුදාවට එක් වූ බව යුද හමුදා මාධ්‍ය ප්‍රකාශක බ්‍රිගේඩියර් චන්දන වික්‍රමසිංහ මහතා ITN ප්‍රවෘත්ති අංශයට තහවුරු කළා.
මීට පෙර දිනේෂ් චන්දිමාල්ද මේ අයුරින්ම ශ්‍රී ලංකා යුද හමුදාවට එක් වුණා. අන්තර් සමාජ ආරාධිත සීමිත පන්දුවාර ක්‍රිකට් තරගාවලියේ අවසන් මහා තරගය හෙට පැවැත්වීමට නියමිතයි. ඒ NCC කණ්ඩායම සහ හලාවත මේරියන්ස් කණ්ඩායම අතරයි. සමගින් ආයතන සවස 6:30 ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අදට අවසන්. යලිත් හමුවෙමු රාත්‍රී 9:30ට. සුබ රාත්‍රියක්. www.ipnnews.lk